Ey ey ey. අපි දැන් කරන්නේ මොකද්ද? ආ මේ රුවම. අර මොනවාද මැසේජ් දාන්නේ අච්චර? උඹට සවුන්ඩ්ස් ඇහෙන්නේ නැද්ද ඔය කියලා අහනවා. උඹට සවුන්ඩ් ඇහෙනවද ගේම් එකේ? නෑ. ඔව් ගේම් එකේ සවුන්ඩ් නම් ඇහෙනවා ඔයා ගග. මේ ගේම් එකේ සවුන්ඩ්ස් නෙමෙයි බං ඒ. අයියෝ. හත්තෝ කියලා දෙන හත්තක්. මේ දැන් මම මේක මොකද්ද බං කරන්න ඕනේ? දැන් ඕකේ මොකද්ද කොතනද ඉන්නේ උඹ? මට ඒක පේන්නේ නෑ බං මේ. ඒක එහෙම ඇහෙන්නේ. ආවා. දැන් ඒක එහෙම ඇහෙන්නේ නැති කියන්නේ මොකක්ද? අයියෝ තොපි දෙන්න. ඇහෙන්නේ නැද්ද අහන්නේ? මට ආයේ ගේම් එක මුලින් ඉඳන් ගහන්න බෑ පයින් ගහ. වීදුරක් බලන්න. දන්නේ නෑ. කාටද උඹ ඔය ගහන්නේ? මෙතන මොකද්ද තියෙනව? Throw to the ආවම. ආ ඌ ආවමද? ඕකේ අර බූරුවා උඹ. මෝඩ. දැන් මම මේක මොකද්ද කොහෙද මම කොහෙද තියන්න ඕනද මේක? ගහගෙන ඕක. උඩ වැටුණා. ආ සවුන්ඩ් ඉෆෙක්ට්ස් ඇහෙනවා බං. එලකිරි. දැන් මොකද කරන් තියෙන්නේ? කවින් වල උන් ඔක්කොටම මොලේ නෑ. උඹටත් එච්චර තමයි. කෝ දැන් කරුණ එන්න කෝ එන්න එන්න එන්න. කෝ නැද්ද? එන්නේ නෑ අරක මෝ පිස්සු හත්තක්. හරි කමක් නෑ මොකද්ද කියන්න මොකද්ද කරන්න ඕනේ මං දැන්? දැන් පලයන් අර නෝටිස් බෝඩ් එක ගාවට. හරි ගියා. දැන් උඹට ඉස්සෙල්ලාම තිබ්බේ වෙන්ඩින් මැෂින් එකෙන් ඩ්‍රින්ක් එකක් ගන්න ගත්තද? ආ හරි හරි. Use trash. ආ. Use trash bags to throw out the limbs in the storage room. Storage room එකට බලයන්ද? මෙතනද මේ තියෙන්නේ? අන්න ඔව්. ඔය ටික විසික් කරන්න කියලා නේ තිබ්බේ මට මතක නෑ. Drop. G G G drop. උඹ දැන් බලන්න. ඔව් නේ. යකෝ කොච්චර බෑග් ගත්තත් එතන බෑග් එක ඉවර වෙන්නේ නෑ නේ. ඒක නේ බං. දැන් මෙතනද නැත්තම් වෙන දිහාවක් දන්නෙත් නෑ. පොඩ්ඩි දහම් බලන්න. ඒක ඊටම කලින් බලන්න එපා ගිහිල්ලා. මෙතන තියෙනවා. යකෝ අතන එහා පැත්තේ තිබ්බේ. ඔය එකම තැන උඹ කැරකෙන්නේ. හරි හරි පොඩ්ඩක් ඉඳහන් මං තව හොයන්නම් කුණු බෑග් කොහෙද තියෙන්නේ කියලා. මං මෙන්න මේ හරි තියෙනවා දැක්ක බං කොහේ හරි. ස්ටෝරේජ් රූම් එකේ තියෙන ටික විතරයි. ඉතින් ෂුවර්ද මේක ස්ටෝරේජ් රූම් එක කියලා? ඔහොම ඉඳන් බලන්න. ගහලවත් මේ තියෙන ස්ටෝරේජ්. කමක් නෑ හරි. අර කහ පාට කොළ මේ කො අපි මේක මං හිතන්නේ බං මේ කොළ ඉඳන් කොළට දාන්න නැති බං මේක. කොහෙවත් නෑ නේ බං. ෂෙඩ් එකක් තියෙන තෙල් ටිකක් ගහගන්න. ගාගෙන උඹේ නෑ නෑ ඕකේ තියෙනවා බකට් එකක් තියෙනවලු. ඈ? ඒක විසික් කරපන්. බකට් එකක්? ඔව්. කොහෙද තියෙන බකට් එකක්? ආ එතන වෝනින් එකක් තියෙනවා. ඔහොම ඉන්න. හරි ට්‍රෑෂ් බෑග් එකක් ගත්තා. මොකද මකුලක් තියෙුනේ. ගත්තා. ඊට පස්සේ නෑ අර අර කිව්ව විදියට පලයන් මොකද්ද ඒකට? මේක අස්සට ඔය යන්නේ. ආ මේ ලැට් එක සමා වෙන්න. දැන් කොහෙටද මං යන්න ඕ? ලැප් එකේ බැටරිත් නෑලු. එහෙනම් පලයන්. මේ වෙන කොහෙද දාන්න ඕන කියන්කෝ. අර දැන් බකට් එක තියනවද? කො නැහැ. ඒ බලු බකට් එක තියෙන තැන කියලා දැන් ඔයි. කිව්වේ මේ වඩා සිංගල්. ආ බඩු ආ එතන නෑනේ. මේ දැන් නෑ මම යනවා ඈ ඔළුව කොහෙද? සිතාරා. ආ ටක පයින්නවා. ඔන්න ඔය බොක්ස් එකක් තියෙන. එතනට දාන්න බෑ බා. වම් පැත්තෙලු. වම් පැත්තෙලු. වම් පැත්තේ? අයියෝ. පිස්සු. කොහේ වම් පැත්තේද? හරි. යන්නේ මං චාර්ජර් එක ගත්තලු. නෑ පක්. ඉඳපු තැනම. එමු ගියේ එමු. ටීක් මාර ආ මේ තියෙන්නේ පිස්සු. උඹලා මාර සත්තුනේ බා. මමයි හොයාගත්තේ මෙතන. ඒක ගහන්න ඕනේ ඒක. ගහන්න පුඩියක් කරුණා කරලා. ඒත් ඉවර නෑ බා. හරි. Thank you, thank you, thank you, thank you. Thank you. මිනිස්සුන්ට බඩු දීපන්. ට්‍රෑෂ් ඇදලා හරියන්නේ නෑලු. ඉතින් හරි. හරියන්නේ ඒ වෙලේ තමයි හැබැයි ඉතින්. ඉතින් මේක කම්ප්ලීට් වෙලා නෑ තාම. බබ්බඩු බබ්බන් බලන් ගියම අයියෝ. මුට ඉතර දෙයක් කරන්න නෑ, කුණු අදින්න විතරයි මුට පුළුවන්. ගෙදරත් ඒකනේ කරන්නේ. දැන් මේ හොල්මන් එන්නේ කොයි වෙලාවේද බං? එන වෙලාවක එයිනේ. මිනිස්සු විදිහට එන සීන් එකක්ද කොහෙද තියෙන්නේ? ඔව් මම මේක බැලුවා. වෙඩි තියලා. මාර මිනිස්සුනේ යකෝ, යකෝ බඩු ගන්න එන මිනිස්සුන්ව මරනවද යකෝ? උඹලා මා සත්තු වගේ මිනිස්සුනේ බං. තව තියෙනවද දාන්න? ID check කරනවා ෆේක් නම් ලෙෆ්ට් කරනවා. හරි රේෂන් එක මං දන්නවා. ආ කිව්වේ නෑ උඹ තව තියෙනවා. මේ දැන් අර කුණු ටික කොහෙටද මං දාන්නේ එක එපා වෙන කර මේ සීන් එක. ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරන ගමන් මට ඉස්සරහට යන්න දෙන්නේ නෑ. දන්නේ නෑ බොරුවට ඇත්ත ඇත්ත ඇත්ත. මොන මූ දන්නේ නෑ. මොන වේස බඩුවක් තියෙ? ඒ මූ ආයි ගියාද? ආ මේ එම්ටි බෑග් එකද මේ තියෙන්නේ එතකොට? මේ එම්ටි ට්‍රෑෂ් බෑග් එක බං. හරි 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 පොඩ්ඩ ඉඳපන්. හෙලෝ. හෙලෝ. Right question, If you you will ask the see. right question, you will see. අන්න මොකෙද්ද බඩුවක් ඇවිල්ලා. මොකද මූ කියන්නේ? Well, I know. අයියෝ හිමින් ගියා අයියෝ. No worries, let you මොකද්ද මොල? ලබල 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 ගන්න විතරයි නේ බා. First scan my ID. ID එක scan කරා. Scan Click sucks. Scan. Human response. හරි හරි ඌ human කෙනෙක්. ඕකේ. එතන තව මේකත් අහන්න හොඳ. ඔව් අහලා බලහන් ඌ human කෙනෙක්ද කියලා. එතන උඩින් එනා human ද නැද්ද කියලා. ඊට ඊ ඔබල බලහන් අලුත් එක්ක කතා කරලා. ෂොප් මොකද්ද මේ? හරි හරි ඌ හියුමන් කෙනෙක් බං. හියුමන් කෙනෙක් නේ. අපි පොඩ දෙමුද ඒ කිය? ඔව් දිය. බයි. වා වරේ වරේ කෙලින් වරේ. ආ නං. සෝරි ඒක හංගහන්. ඒ යෝ හංග ගනින් අම්මෝ යකෝ. නංගි එන්න. ඔක්කොම මරපන් යකෝ මිනිස්සු මරන්න එපා ඔහොම. Next customer please. ආ නංගි එන්න. ඔක්කොම මරපන් කියලා අර දාලා තියෙන. ඒ Hey, they are at the hospital, just need to go. බයිලා වැඩක් ඒ නෑ. පොඩ්ඩක් කො බලන්න. ලා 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 තේරුණා නංගි. ලා ලා බලා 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 ලා බලා බා. අර ලා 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 බලා බලා බා ලා බා. යටු so අර ඉන්ට්‍රෝ ලා බලා බලා. හරිනේ. හරි හරි බඩු හරි. නංගි මං ඔයා විශ්වාස කරනවා හරිද? මං ඔයා විශ්වාස කරනවා හරිද? හරිනේ. ඒ ඩොලර් 23ක් යකෝ. යකෝ ඩොලර් 23ක් ඒ ටිකට. උද්දමනේ බං. Next customer please. ආ අයියා කෙනෙක් ආවා. ඌ නම් ලැට් නෙමෙයි. ආ බඩු ඉවර සීන් එකක් තියෙනවා. ආ බඩු ටිකක් ගෙන් දා. අරු නම් පිටසක්වල ජීවියෙක් වගේ. කොහෙද බඩු ඉවර? ආ මේක මේ අර ඇවිල්ලා බලන්න ඉන්න ඌ මොන්ස්ටර් කෙනෙක් වුණොත් එහෙම ඉවරයි. මට වැඩක් නෑ. මොන්ස්ටර් මොන පකීර් කෙනෙක් වුණත් මං මගේ වැඩ. ආ ස්ටොක් ඉවරයි. අපි දැන්ට මේක උඩින් තියමු ෂේප් එකේ. පස්සෙන් නං කස්ටමර් කෙනෙක් ඉන්නවා. ඒක නම් ඔව් මේක කරන්න. Hey man, just grabbing some stuff real quick. No big deal. ආ ආ ආ ආ Computer search names. මොකද්ද නම ගහලා තිබ්බේ? මතක නෑ බං. මොකද්ද බං? N A T H A N. N A T H A N. මොකද්ද මං ආයෙ කියන්න? N A T H A N. ආයෙ තියෙන ඇති. මුකුත් නෑ. මූට නම් දෙන්න බෑ වගේ. පොඩි දා. දැන් ගහන්න එපා. Sorry. දැක්කේ වගේ ඉඳපන්. දැක්කේ නෑ දැන් කතා කරා. ඒ මෑන්. සෝරි. ඒ ෆේක් එකල්ලු. අර කියන ෆේක් එකල්ලු. ඉතින් හියුමන් රෙස්පොන්ස් කියලා නේ තියෙන්නේ බං. මං මල්ලි කියලා ආසාව. කා නෙක්ස්ට් කස්ටමර් එන්න කලින් මූ කයින් කරන්න ඕන අයින් යන්. පැමිණෙනවා. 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 ඔය මොකද්ද කරන්නේ? පැමිණෙනවා. පැමිණෙනවා. නංගි මේ මේ නංගි පොඩ්ඩක් ගණන් ගන්න එපා. නංගි පොඩ්ඩක් ගණන් ගන්න එපා. මේ අපි මස් කඩයක් කරනවා. හරිද? නංගි පොඩ්ඩක් ගණන් ගන්න එපා. අපි මස් කඩයක් කරනවා. ඒකයි මේ පොඩ්ඩක් හරිද? කස්ටමර් කෙනෙක් චිකන් ටික හැලුවා කියන්නකෝ නංගි මෙතන. ඒකනේ නංගි බලන්නකෝ ලේට් තියෙනවා. අප්පර ඒ අණ්ඩක් ඉතුරුයි. නංගි ඔහොම ඉන්න නංගි ඔහොම ඉන්න නංගි අනේ. චිකන් කෑල්ල ඉතුරුයි සුද්ද. නංගි පුක එන එන පුක පොඩ්ඩක් වොෂ් කරලා දෙන්න. ඒ ඒ ඒ. නංගි තප්පරයක් ඉන්න, තප්පරයක් ඉන්න, නංගි තප්පරයක් ඉන්න. නංගිට පට්ට ඔය ආදරේ. ඇයිද දන්නේ? යන්න එපා ඉන්න. දැක්කනේ කොල්ල ෆෝම් වුණා. අර දාලා දැක්කනේ කොල්ල ෆෝම් වුණා කියලා. නංගි තප්පරයක් ඉන්න මං ටක් ගාලා එනවා, ටක් ගාලා එනවා, ටක් ගාලා එනවා. ආ නංගි. මට උඩින් පැනගෙන එන්නේ. හරි මට ඔයාගේ වැඩක් නෑ මට ඔයාට මොන බඩු ටික එනක කරුණා කරලා. ඉතින් එයා කියුටි කියලාත් දාමු අනේ. කො බලන්න. ආ හරි හරි සෝරි. තියලා තියලා දාන්න, තියලා දාන්න, තියලා දාන්න. දැන් නංගි මට ඔයාගේ බයිලා වැඩක් නෑ හරිද? මේ අහුටා. මේ ආපන්. කො ඕකට තියන්නේ අපරාධේ උණ්ඩ මොට්ටයා. අමින්ඩ අමින්ඩ අයින්යන් අයින්යන් මස් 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 කඩේ මස් කඩේ මස් කඩේ අයින්ඩ. මොකද්ද මේ? මට වැඩක් නෑ. Open the loading back gates. ආ අර වේ ස්ටෝස් එක තියෙන්නේ අර ඔබ දැන් ගෙනාවේ අන්න ඒක අරින්න. අර මේ දාලා එන්නම්. තප්ප. කවුද ඇවිල්ලා ඉන්නේ? අර ඩෙලිවරි ගායි. අර බඩු දාන එක. මම ඉන්න අරින්නම්. මලි ගෝල් බඩුකාරයා. බඩුකාරයා ඇවිල්ලා. ඔයා දාලා යන්න. ඉඳපන් අරු මොන ලබ්බක් කරයිද දන්නේ පිටිපස්සෙන් ඇවිල්ලා අනිත් දන්නේ. ඉන්නේ මස් ටිකක් හැල්ලා. මොකද්ද බං සද්දේ? ජූස් චුට්ටක් හැල්ලා. අර පිටිපස්සේ දිහා මොනා කරන්නද දන්නේ පොඩ්ඩක් බලපන් ඔයා කරන්න දෙන්නේ නෑ. නීතිගත කරලත් නෑ. ඒ බය කරන්න එපා යකෝ. ඒ කෝල් එකක් කවුද? කෝ කන ගහ ආ මේ කවුද කතා කරන්නේ? කසිප්පු ගහලාද කුඩු ගහලාද? ආ ආ මයික් ආවා. ආ මේ මම මේ සීන් එක දන්නවා. මං මේ සීන් එක දන්නවා. මං දන්නවා දැන් මේ දැන් යකා එන්න හදන්නේ මං දන්නවා. ඇමිනෙනවා මං වහගන්නවා. ඒ ඒ මල්ලි ඒ අඩ මු වැව් ආ වැව් මං ඊට බයත් වුණා. මේ අර බට් ටිකුත් දාලා ගියේ කෝ යකෝ ලොරිය. ඒ මේ මොකද්ද මේ? අපි ගේට්ටුව වහලා මට බයයි වගේ ටිකක්. මා යට කරපන්. මොකද්ද දැන් කරන්න ඕනේ? මං හැංගෙනවා ගිහිල්ලා. මේ අපි මැරෙන්නේ නෑ. අපි කොහොමවත් ගන්න කරන් යමන්. අර කියන බය වෙන්න එපා තාත්තෙක් වගේ ඉන්නවලු. මූ මැරෙන ගමන් කවුද දන්නේ කට් කරලා. ඒ මට බයයි. මල්ලේ. ඒ ජම්ප් ස්කෙයාර් එකක් ආවා මං නම් දුවනවා සිරාවට කියන්නේ. අरे fuck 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 fuck. තාත්තෙක් වගේ ආවේ. දුවන් මේ තාත්තකෝ. අම්මේ තාත්තකෝ. ඒ what the hell තමා. කවුද ආවත් එක්ක ඒ තාත්තා නම් මේත් ගේන්නලු. ඒ බයත් වුණා හරකෝ ඒකට. තුවම්පි කවුද මේ නංගි? ආ අපිට ඒ මුගේ හැටි බලහන් මූ නෙමෙයි. නේනත් උඹ වගේ බා. නෑ නෑ උඹලා ගෑණි වගේ. සෝරි. ඒ අර මේ වෝල්පේපර් ඒ අම්මට හොඩු කවුද මේ බිග්ෆුට් වගේ? ලහං අඩි පහක විතර උසයි නූ. බෙල් ගහන්න තාත්තා කඩේ. හැදිච්ච ලයින් එක. Good evening. Just grabbing a few things. මොකද්ද before කියලා තිබ්බ එච්චර දැක්කේ. අයිඩිය බලහන් කලගන්නේ. අම්මට කෙවින් බොසා මොකද වෙන්නේ? පිස්සු. මොන හොඳ එකෙක් වගේ හැබැයි. මේ මම සොම්බි සීන් එකක්ද මන්ද බං? එලකිරි. කෙවින් කොල්ල මං අර බට් එක දෙන්න මං ඔයා විශ්වාස කරනවා. ඇවිල්ලා ගහලා ගියා. Bye. God bless you. Next customer please. නෑ නෑ ඔය shape එක. අර කවුද අර? ස්පයිඩර් වුමන්ද බන්ද මේ මල්ලි පොඩ්ඩක් කොහොම ඉන්න කඩේ වැඩ ටිකක් තියෙනවා. ඔය මේ වැඩ කර කර වෙලාවට යකෝ වැඩේ හරියට කරපන්. කෝ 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 මේකට. පොට්ට ඇස් පේන්නෙත් නෑ. රැකිරි ටොප් බඩු. අපි මේක දැන්ට ඔන්න ඔතනින් තියමු. හරිද? කලින් දුව එකක් තියෙනවා කියලා දැක්කහම. රයන් මේක ඒක නෑ. ඇයි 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 කලබල? ඔයා අයිස්ක්‍රීම් එකක් කන්න බෑනේ. මෙහෙම මල්ලි හරිද? මේ අයිස්ක්‍රීම් එක රුපියල් 50ක් වෙනවා. හරිද? ඔයාටම නිකන් දෙන්න බෑ. ඒක දික් කළා. මං විස්තරේ කියන්නේ. ඒ ආ මං PH එක දැක්කේ. සෝරි. මෙච්චරයි තියෙන්නේ හැබැයි. එයා NET එකේ බං NET අපි මෙයා යමුද කියන්නේ මං හමුදාවේ සිද්ධියක් එන්නේ නැති ගේම් එකට නිකන් NET කියලා. එයාට මේ හදිස්සියද? හදිස්සියද මොකද කරන්නේ ඈ? Dog කමක් නෑ. ලවල්ලන් සෙට් නොන් මං ඔයාට අයිස්ක්‍රීම් එක දෙන්න. මොකද්ද අර කියන්නේ? එහෙම සිද්ධියක් නෑ. අර නෙට් කියන එකේ පැහැදිලි කිරීමක් කරා. ආ ෂිෆ්ට් එක දාන්න. Clean up the to head bus. Clean up to head bus ඒක ගෙදර යම් මහත්තයෝද? ඒක තමයි. ගෙදර ගිහිල්ලා අද දෙන්නම් ඔයාගේ ඒකට කියලා දෙන්න තියෙන ටෝම් ටෝම් ගාලා. ඔය වරේ යන්නත් තියෙන්නේ කඩේ වහලා එහෙම සින්න එක. ආ බස් එක ඇවිල්ලා හොඳට මෙතන ඉන්නේ. මං ඇයි මේක ඇරි? මං මහා ගොනෙක්. එහෙනම් කොල්ල බුස් සරණ දෙපිට තුරුණක් සරණ මං ගෙදර යනවා. බයි ගොඩ බුස ජපුර. එහෙනම් කොල්ල මං කැපුණා. ඔන්න පුතේ බස් එක යනවා..